බස් එක පරක්කුයි නම් බහින තැන කියන්නේ කොහොමද? කලින්ම බස් එකෙන් බහිනවා නම් බහින තැන මග ඇරුණොත් වැරදි බස් එකකට නැග්ගොත් බස් එකේ ඉන්න කෙනෙක් එක කතා කරමුද? බස් එකට නගින්නේ කොහෙන්ද? මොන බස් එකේද නගින්නේ? ඉතින් මේ හැම දෙයකටම උත්තර අපි අද වීඩියෝ එකෙන් සාකච්ඡා කරනවා. අද අපි කතා කරන්නේ බස් එකේ යන එක සම්බන්ධයෙන් තියෙන සියලුම ඉංග්‍රීසි වාක්‍ය. ඉතින් ඔයාලට මේක වැදගත් වෙයි. විදේශ රටකට ගියොත් එහෙම බස් එකක නගින්නේ කොහොමද? බහින්නේ කොහොමද? ඒක නෝ විස්තර දැනගන්නේ කොහොමද? මේ හැම දෙයකටම අදාළ ඉංග්‍රීසි වාක්‍ය අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් එනවා. එහෙනම් වීඩියෝ එකත් එක්ක ඉවර වෙනකන් එකතු වෙන්න. Complaining about a late bus. බස් එකක් පරක්කු වුණොත් ඒ පරක්කු වෙච්ච බස් එක ගැන ඔයා කොහොමද ඉංග්‍රීසි වලින් කතා කරන්නේ? මුලින්ම අපිට කියන්න පුළුවන් where is the bus? කොහොමද බස් එක? where is the bus? ඔයාට අහන්න පුළුවන් ඔතන ඉන්න කෙනෙක්ගෙන්. ඔතන කියන්නේ බස් ස්ටේෂන් එකේ ඉන්න කෙනෙක්ගෙන් ඔයාට අහන්න පුළුවන් where is the bus? කොහොමද බස් එක? ඊට පස්සේ තව කෙනෙක් මේ විදිහට කියන්න පුළුවන් I think it's running late. අද බස් එකේ එන්න පරක්කු වෙලා මං හිතන්නේ. I think it's running late කියන්නේ ඒක අද එන්න පරක්කු වෙලා බස් එකේ එන්න පරක්කු වෙලා කියලායි මං හිතන්නේ. ඊට පස්සේ තව කෙනෙක් මෙන්න මේ විදිහට කියනවා It should have been here 30 minutes ago. හිතන්නකෝ දැන් වෙලාව 10යි කියලා බස් එක 9:30ට විතර මෙතෙන්ට එන්න තිබුණේ. ඒ කියන්නේ විනාඩි 30කට කලින් තමයි එන්න තිබුණේ. It should have been here 30 minutes ago. මේ should have කියන එක කෙටි වෙලා තියෙන should have කියලා. මම ඒක ඔයාලට පැහැදිලි වෙන්න තමයි මේක වෙන් කරලා කිව්වේ. It should have been here 30 minutes ago. විනාඩි 30කට කලිනුයි එන්න තිබ්බේ බස් එක. It should be coming soon. දුක් වෙන්න එපා. බස් එක ඉක්මනට එයි. It should be coming soon. අනිවාර්යෙන් බස් එක ඉක්මනට එන්න ඕනේ. බස් එක ඉක්මනට එයි. It should be coming soon. Asking about where to get off. ඔයාට කොහෙන්ද බහින්න ඕනේ? මේ ගැන තියෙන වාක්‍ය කිහිපයක් අපි දැන් ඉගෙන ගමු. This bus goes all the way to Gampaha, right? මේ බස් එක යන්නේ කෙලින්ම ගම්පහටම නේද? All the way මේ යන පාර කෙලින්ම ගම්පහට නේද? එහෙම නේද? හරිද කියලා තමයි right කියලා අහන්නේ. මේ බස් එක ගම්පහට නේද යන්නේ? හරිනේ. This bus goes all the way to Gampaha, right? ඊට පස්සේ ඔයාලට උත්තර දෙනවා. එහෙම ඇහුවාට පස්සේ yes, it will take us there. ඒක අපි එහෙට අරයි යනවා. ඔව් අපි එහෙට බස් එක අරයි යනවා. එහෙට තමයි මේ බස් එක යන්නේ. ඔයාලට ඒ විදිහේ තේරුමක් ගන්න පුළුවන්. Yes, it will take us there. I always catch this bus. මම හැම වෙලේම මේ බස් එකේම තමයි යන්නේ. මේ බස් එක අල්ල ගන්නවා කියන්නේ මම මේ බස් එකේම තමයි යන්නේ. මම මේ බස් එක ගන්නවා කියලා ඔයාලට සිංගල් තේරුමක් ගන්න පුළුවන්. I always catch this bus. How long is this bus ride? කොච්චර වෙලාවක් යනවද මේ බස් එක යන්න? How long is this bus ride? ඊට පස්සේ ඔයාලට වෙලාව සඳහන් කරන්න පුළුවන්. It only takes half an hour. පැය භාගයක් විතර තමයි යන්නේ. ඔයාට කැමති වෙලාවක් සඳහන් කරන්න පුළුවන්. වෙලාව ගත වෙනවා කියන්නේ ඉංග්‍රීසි වලින් කියන්නේ it takes time කියන එක. It only takes half an hour. පැය භාගයක් විතරයි මේ බස් එක අදාළ තැනට යන්න ගත වෙන්නේ. Where do we get off at? අපි කොහෙන්ද බහින්නේ? වැදගත් ප්‍රශ්න තමයි මේක. අපි කොහෙන්ද බහින්නේ? Where do we get off at? Getting off too early. ඔයා බස් එකේ බහින්න ඕන තැනට කලින් ඔයා බැස්සනම් ඉතින් මොනවද ඔයාට කතා වෙන්න පුළුවන්? පොඩි ඩයලොග් එකක් තියෙන්නේ. ඔයාට මුලින්ම අහන්න පුළුවන් is this our bus stop? මේ අපි බහින බස් ස්ටොප් එකද? බස් නැවතුම් පොළද? Is this our bus stop? I think this is it. Get off. මං හිතන්නේ මේක තමයි. අපි දැන් බහිමු. I think this is it. Get off. Dude කියන්නේ අපි මිනිහෝ කොල්ලෝ කියන එක. Dude, where are we at? අපි කොහෙද මේ ඉන්නේ? I have no idea. මට නම් ඒ ගැන කිසිම අදහසක් නැහැ. මම දන්නේ නැහැ කොහෙද ඉන්නේ කියලා. I have no idea.
I thought this was the right stop. මම හිතුවේ මේක තමයි හරි බස් නැවතුම් පොළ කියලා. I think this was the right stop. Did you make us get off early? ඔයා අපිව කලින් බැස්සෙව්වා නේද? Did you make us get off early? I think we did. ඔව් මං හිතන්නේ අපි කලින් බැස්සා. I think we did. තව කෙනෙක් තරහින් වගේ කියනවා. I should not have listened to you. මට ඔයා කියන දේට සමන් දෙන්න නැත්නම් ඔයා කියන දේ අහන්න නැතුව ඉන්නයි තිබුණේ. ඇහුව හින්දානේ මේ වැරදි තැනකින් බැස්සේ. I should not have listened to you. I really thought this was our stop. මම ඇත්තටම හිතුවේ මේක තමයි අපේ බස් නැවතුම්පළ උනේ කියලා. Now we have to walk. දැන් අපිට ඇවිදගෙන තමයි යන්න වෙන්නේ. Now we have to walk. Maybe we should just wait for next bus. එහෙම නැත්නම් අපිට ඊළඟ බස් එක වෙනකම් බලාගෙන ඉන්නත් සිද්ධ වෙයි. Maybe we should just wait for the next bus. Missing the bus stop. ඔයාගේ බස් නැවතුම්පළ මිස් වුණොත් ඔයා මොකද කරන්නේ? Where do we get off at? අපි කොහෙන්ද බහින්නේ? ඔයා බහින්න තැන අහන්නේ මෙහෙමයි. Where do we get off at? ඊට පස්සේ තව කෙනෙක් මෙහෙම කියනවා. I think we have a little ways to go. මම හිතන්නේ අපිට තව ටිකක් යන්න ඕනේ. I think we have a little ways to go. Did we miss our stop? අපි අපේ බස් නැවතුම්පළ මිස් කරගෙන ආවද? පහු කරගෙන ආවද? I'm not sure. මට ඒ ගැන එච්චර විශ්වාසයක් නැහැ. Didn't you say you knew where to get off the bus? ඔයා කිව්වේ නැද්ද ඔයා දන්නවා කියලා කොහෙන්ද බහින්නේ කියලා? I don't know. මම දන්නේ නැහැ. We may have missed our stop. සමහර විට අපේ බස් නැවතුම්පළ අපිට මිස් වෙලා තියෙන්න ඇති. Are you serious? ඔයා ඇත්තටමද කියන්නේ? Are you serious? Yeah, we did miss it. ඔව් අපි ඒක මිස් කරලා තියෙන්නේ. We did miss it. On a wrong bus. ඔයා වැරදි බස් එකකට නැග්ගොත් ඔයා මොකද කරන්නේ? So, where is this bus supposed to take us? ඉතින් මේ බස් එක අපිව කොහෙටද අරන් යන්නේ? නැත්නම් බස් එක කොයි පැත්තටද යන්නේ? මොන නගරයටද යන්නේ? කොහෙටද යන්නේ? Where is this bus supposed to take us? Are you sure we got on the right bus? ඔයාලුවකින් අහන්න පුළුවන්. ඔයාට හොඳටම විශ්වාසද අපි හරි බස් එකටයි නැගලා ඉන්නේ කියලා? Are you sure we got on the right bus? I have never taken this bus. මම කවදාවත් මේ බස් එකේ නම් ගිහිලා නැහැ. But I think it's the right one. මං හිතන්නේ ඒක හරි බස් එක කියලා. Talking to someone on a bus. බස් එක ඇතුළේදී කාත් එක්ක හරි කතා කරන්නේ කොහොමද? මේ ඩයලොග් එක බලන්න ඔයාට හොඳ අදහසක් ගන්න පුළුවන්. How's it going? ඔයාට කොහොමද? How's it going? Good. How about you? හොඳයි. ඉතින් ඔයාට කොහොමද? Good. How about you? Not bad. Thanks for asking. අවුලක් නෑ මාත් හොඳින් ඉන්නවා. ඇහුවට ස්තුතියි. Have you been on the bus for a while? ඔයා කොච්චර වෙලාවද මේ බස් එකට නැගලා නැත්නම් ඔයා කොහොමද මේ බස් එකේ ගත කරපු කාලේ? ඒ වගේ දවස් තමයි ඒ වාක්‍යයෙන් කියන්නේ. Only about 15 minutes. විනාඩි 15ක් විතරයි. Only about 15 minutes. Do you ride this bus often? ඔයා මේ බස් එකේ නිතර යනවද? Do you ride this bus often? Not really. I usually drive. ඇත්තටම නෑ. මම සාමාන්‍යයෙන් මගේ වාහනේ ලෝකන තමයි මම වැඩට යන්නේ. Do you have a car? ඔයා ගාව කාර් එකක් තියෙනවද? Yes, I do. ඔව් මං ගාව කාර් එකක් තියෙනවා. So, why aren't you driving it? ඇයි ඔයා ඒක පදවගෙන යන්නේ නැත්තේ එහෙනම්? Once our president lowers fuel prices, I'll be driving again. අපේ ජනාධිපතිතුමා තෙල් මිල නැත්තම් ඉන්ධන මිල අඩු කළාට පස්සේ මං ආපහු කලින් විදිහටම පැදගෙන යනවා. That's smart thinking. ඒක නම් නියම විදියක්. Where to take the bus? බස් එකට නගින්නේ කොහෙන්ද? නැත්තම් මොන බස් එකකටද නගින්න ඕනේ? මේක ගැන කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ? What bus can I catch to get to Kandy? මොන බස් එකද මම ගන්න ඕනේ නුවරට යනවා නම්? What bus can I catch to get to Kandy? Tell me, where you live? මට කියනවා කොහෙද ඉන්නේ කියලා මුලින්ම. Tell me, where you live? I live in ගම්පහ. මං ඉන්නේ ගම්පහ. You can catch the 264. ඔයාට පුළුවන් 264 වෙනි බස් එකේ නගින්න මේ අංකය තමයි කියන්නේ. You can catch 264. It goes to Kandy. ඒ බස් එක නුවරටද යන්නේ? Yes, it does. ඔව් නුවරට තමයි යන්නේ. බස් කතාව මෙතනින් අවසන් වෙනවා. වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. next වීඩියෝ එකෙන් අනිවාර්යයෙන්ම හමුවෙමු.